සුබ දවසක් ආදර දුවේ පුතේ අම්මිතාත් අද අපි භාවනා කරන්නේ ලෙන්ත් කියන අකුරු හතරේ අවසාන අකුර. ඒ තමයි T. T අකුරෙන් කියවෙන්නේ කාලය, time නැත්නම් turn හැරෙන්න. මේක තමයි වරප්‍රසාදීය කාලය හැරෙන්න. ස්වාමින් වහන්සේ වෙතට හැරෙන කාලය. ඒ නිසා මේ කාලයත් එක්ක හැරීමක් ගැන කතා කරන ඔබට මට අද දවසට නියමිත ඒ සුවිශේෂ මතයතුමා විතරක් කොහොම පැහැදිලිව තමාගේ 25 වෙනි පරිච්ඡේදයේ දිගහැරෙන මේ අවසාන විනිශ්චය දවසේදී ඔබට මට කුමක්ද වෙන්නේ? මෙතනදී අපි හැරෙන්නට පරක්කු වුණොත් ස්වාමින් වහන්සේගෙන් අපිට ලැබෙන මේ කාලය අපිට දීලා තියෙනවා. මේක තමයි කාලය. අපි කියනවා පළවෙනිම දවසේම ඔබට කිව්වා මේක තමයි the season of grace. වරප්‍රසාදීය කාලයක්. වරප්‍රසාදීය කාල පරාසයක්. සීසන් එකක්. ඉතින් ඔබට බැරි නම් මේ දින ගණනාව තුළ හැරෙන්න අවසාන මොහොතේදී හැරෙන්නට බෑ. ඒ නිසා ස්වාමින් වහන්සේ කියනවා මේ දීලා තියෙන කාලයෙන් ඔබ උපරිම ප්‍රයෝජන ලබා ගන්නට උත්සාහ කරන්න. ඒ සඳහා පුංචි කතාවක් මට මතක් වෙනවා. දවසක් මේ නීති විද්‍යාලයට යන ශිෂ්‍යෙක් නීතිය හදාරලා ඉහළ ස්ථානයකට යන්නට ඉගෙනගෙන මේ අවසාන කාල පරාසය තමාගේ විභාගවලට සූදානම් වෙලා ඉන්න පුද්ගලෙක් දවසක් ෆයිල් ටිකක් අතේ තියාගෙන යනවලු ඒ ලෙක්චර්ස් එකකට නැත්නම් ඒ සම්මන්ත්‍රණයකට සහභාගී වෙන්නට. ඔහු යද්දී පාලමක් අද්දර පුංචි දරුවෙක් ඉස්කෝලේ යන වයසක දරුවෙක් වෙන්නට ඇති. පාසලට යන්නේ නැතුව බෑග් එකක් පැත්තක තියාගෙන ඔය පාලම ළඟ ඔය ගඟ දිහා බලාගෙන ඉන්නවා. දැන් මේ ශිෂ්‍යයා කිව්වලු අනේ බලන්න මම දැන් නීති ශිෂ්‍යෙක් මම කවදා හරි දවසක නඩුකාරයෙක් වෙනවා මොහොතට ඉගෙන ගත්ත ඔබ කාලේ නාස්ති කරනවා. කාලය කියන්නේ රන්හා වටිනවා. දෙවියන් ඔබට දීලා තියෙන උතුම්ම දායාදයක්. ඒ කරුණා කරලා ඔබ ඉගෙන ගන්න. ඉගෙනීම හැමදාම කරන්න හම්බෙන්නේ මේ වයසේදී ඔබ ඉගෙන ගන්න. මේ දරුවට පුළුවන් තරම් අවවාද දෙනවා. මේ දරුවා පිළිගන්නවා යනවා පාසලට ඉගෙන ගන්න. හැබැයි වැඩි කල් යන්නේ නැහැ. දවසයි දෙකයි ආපහු අර පරණ පුරුද්දටම එනවා. දැන් මේ නීති ශිෂ්‍යයා ඉගෙනගෙන ඉහළට යනවා. ආයෙ දවසක් එද්දී ඔහු දකිනවා මේ පුද්ගලයාම පාලම අද්දර ඉඳලා බිමට වැටෙනවා. ඇතුළට වැටෙනවා. නැත්තම් ගඟට වැටෙනවා. දැන් ඔහු ජීවිතයත් මරණයත් අතර සටනක්. මේ නීති ශිෂ්‍යයා මොකද කළේ? තමාගේ ෆයිල් එකයි සියල්ලම අතහැරලා පනිනවා ගඟට. පැනලා මේ දරුවව බේරනවා. බේරලා නැවතත් කියනවා මං හිතත් ඔබට කිව්වා හොඳට ඉගෙන ගන්න. දැන් බලන්න ඔබේ ජීවිතය තව සුළු මොහොතකින් විනාශ වෙන්නට තිබුණේ. මම ඇවිල්ලා ඔබව බේරගත්තා. ඊට පස්සෙවත් ඔබගේ ජීවිතය ඔබ හදාගත්තේ නැත්නම් ආයෙ වෙලාවක් හම්බ වෙන්නේ නැහැ. කාලයගේ ඇවෑමෙන් කාලය ගෙවිලා යනවා. අර නීති ශිෂ්‍යයා ඉගෙනගෙන ඉහළටම ගිහිල්ලා නඩුකාරයෙක් බවට පත් වෙනවා. මේ ශිෂ්‍යයා මොකද කළේ? ඉගෙන ගත්තේ නැහැ. වැරදි දේවල් කළා. වැරද්දට යමු වුණා. අවසානයේදී ලොකු වැරදි කරලා හිරේ විලංගුවේ ළඟින්නට සිද්ධ වුණා. ඔන්න දැන් දවස් උදා වෙනවා. විනිශ්චය දවස. මේ නඩුකාරයා ඉන්නවා නඩු ආසනයේදී. මොහුව දැන් තීන්දුව දෙන්නට කූඩුවට අරගෙන එනවා. එතනදී තීන්දුව දෙන්නට ඉස්සෙල්ලා මේ එදා හිටපු ශිෂ්‍යයාම තමයි දැන් මෙතන නඩුකාරයා ඉස්සරහ ඉන්නේ. දැන් ඔහුට හරි සන්තෝසයි. ඔහු කෑ ගහලා කියන ඔබට මතකද මාව? ඒක නඩුකාරයා කියන මට එච්චර විශ්චයක් නැහැ. ඇයි ඔබ වහන්සේ තමයි එදා මාව අර ගඟට වැටෙද්දී බේරගත්තේ. නිසා අනිවාර්යයෙන්ම ඔබ වහන්සේට පුළුවන් දැනුත් මාව මේ මරණේ නැත්තම් මේ නපුරෙන් මේ තර්ජනේ බේරාගෙන විදහස් කරන්න. එතකොට මේ නඩුකාර හාමුදුරුවෝ නැත්තම් මේ ජජ් කියනවලු දරුවා එදා මම ඔබ ළඟට ආවේ විනිශ්චයකාරයෙක් හැටියට නෙමෙයි ගැලවුම්කාරයෙක් හැටියට. ඔබව ගලව ගන්න. ඔබට අවස්ථාවක් දුන්නා මේ වැරද්ද හදාගෙන ඔබ යහපත් පුද්ගලයෙක් වෙන්නට. නමුත් අද මම සිටින්නේ විනිශ්චය ආසනය තුල ගලව ගන්නට නෙමෙයි ඔබ කරපු හොඳ නරක අනුව විනිශ්චයක් දෙන්නට. ඒ නිසා ඔබ කරලා තියෙන දේ අනුව තමයි මට විනිශ්චයක් දෙන්නට හම්බ වෙන්නේ. මේක තමයි තවත් විදියකින් මතයතුමාගේ සුවිශේෂයේ දිගහැරෙන්නේ. ඔබ කරන හොඳ නරක අනුව තමයි කවදා හරි දවසක අපිට ප්‍රතිවිපාක ලැබෙන්නේ. යුසේවාස් විද්‍යාඥයෙක් මේක ලස්සනටම අකුරු කරවලා තියෙනවා. You cannot do at your deathbed what you are unable to do during your lifespan. ඒ කියන්නේ ඔබේ ජීවිත කාලය පුරාවටම කරන්නට බැරි දේ මරණ මංචකයේදී ඔබට කරන්නට බෑ. ඒ නිසා අවසාන මොහොත දක්වා ඉන්නට එපා. අදම ඔබේ ජීවිතයේ මේ ටර්න් එක කාලය දීලා තියෙනවා. මේ වසර පුරාවටම ඔබට කාලයක් දීලා තියෙනවා. ඒ නිසා හැරෙන්න පාපේ ස්වාමීන් වහන්සේ වෙතට. අන්න එතකොට උන්වහන්සේ මේ කාලය උපරිමයෙන්ම ප්‍රයෝජනයට ගන්නට පුළුවන්. බලන්න ඒක එදා දවසේදී no watch but have time.
ඒ දවස්වල මිනිස්සුන්ට ඔරලෝසු තිබුණේ නැහැ. නමුත් වෙලාව තිබුණා. නමුත් අද දවසේදී have watch but no time. ඔරලෝසු තියෙනවා. හැබැයි වෙලාව නැහැ. අහන හැමෝම කියන්නේ මට වෙලාවක් නැහැ. ඒ නිසා ජේසු දෙන වෙලාව උපරිමයෙන්ම ප්‍රයෝජනය ගන්නට ඔබට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ජේසු